සියලුම දෙනාට ආයුබෝවන්. අද පිළිගන්නවා SLDEEM YouTube channel එකට. සියලුම දෙනාවම මේ අද අරන් ඇවිල්ලා තියෙන වීඩියෝ එක අරන් ඉන්නේ binance කියන platform එක ගැන. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක බලන හැම කෙනෙක්ටම USDT නැත්නම් BUSD 5ක් දිනා ගන්න පුළුවන් අවස්ථාවක් තියෙන event එකක් ඇවිල්ලා තියෙනවා. ඒ event එක ගැන තමයි අද කතා කරන්නේ. මේ වීඩියෝ එක මිස් කරගන්න එපා. මොකද ඔයාලට මේකෙදි ලොකු ගාණක් වියදම් කරන්න වෙන්නේ ඒ කියන්නේ පහම නෙවෙයි පොඩ්ඩක් හරි අපිට ගන්න ඕන නැහැ. ඒ කියන්නේ BUSD එකක් හරි ගන්න ඕන ලොකු ගාණක් වියදම් කරන්න ඕනේ නැහැ. ඒක නිසා මම මේ ටික පෙන්නන ඉස්සරහට කොහොමද කරන්න කියලා. ඉතින් වීඩියෝ එකත් එක්ක රැඳිලා ඉන්න. මම පෙන්නනවා කොහොමද මේ වැඩේ කරන්න කියලා. ඊට කලින් මතක් කරන්න තියෙන තාමත් අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා bell icon එක click කරලා අපිව subscribe කරන්න. එහෙනම් යමු වීඩියෝ එකට. කොහොමද මොකද්ද මේ වැඩේ කියලා බලමු. ඔයාලට ඉස්සෙල්ලාම dashboard එකට ආවම ඔයාලගේ phone එකේ app එකකින් ගියත් එහෙම නැත්නම් ඔයාලා desktop එකේ web එකකින් ගියත් මෙන්න මේ විදිහට තමයි පෙන්වන්නේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මෙතන මේ banners පේනවා. ඔයාලා බලා ගන්න පුළුවන්. මම මේ banners පෙන්න මේ විදිහට යනවා. ගියපුවාම ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් dual investment giveaway කියලා එකක්. ඒක මම ඔයාලට මීට කලින් ගෙනාවා. මීට කලින් වීඩියෝ එකේ ගෙනල්ලා තියෙන එක බලලා ඒකත් කරගන්න. ඔන්න අද ගෙනල්ලා තියෙන වීඩියෝ එකේ මම පෙන්නන්න. ඔන්න ඔයාලට බලා ගන්න පුළුවන් swap farmering කියලා. මෙන්න මෙතන තියෙනවා ඔයාලට ගන්න පුළුවන් reward එක ඩොලර් 5ක BNB දෙනවා කියලා කියනවා. අපි ඒක ක්ලික් කරලා බලමු මොකද්ද මේ වැඩේ කියලා. හරි. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මේක තව දවස් 10යි තියෙන්නේ. ඇක්ටිවිටි පීරියඩ් එක 8යි 10 වෙනිදා ඉඳලා 8යි 26 වෙන විතරයි තියෙන්නේ. එතකොට මෙතන පහළට ගිහපම ඩීටේල්ස් මේලා දීලා තියෙනවා. මේ ප්‍රොමෝෂන් පීරියඩ් එක යන්නේ 8යි 10 කියන දවසේ ඉඳලා 8යි 25 කියන දිනේ වෙනකම් විතරයි. ඒ වගේම මේක දෙන්නේ හොඳට බලා ගන්න promotion voucher giveaway for first time swap farmering users. ඒ කියන්නේ මේ ඩොලර් 5ක giveaway එක ඔයාලට හම්බෙන්නේ ඔයාලා පළවෙනි පාරට ස්වැප් ෆාමරින් කරන අයට. ඒ කියන්නේ ඔයාලා account එකක් හදාගෙන තියෙන අය නෙවෙයි මේ කතා කරන්නේ. ඒ කියන්නේ ඔයාලගේ පරණ account හරි අලුත් account හරි ඔයාලගේ account එකෙන් මේ swap farming කියන option එක ඔයාලා use කරලා නැත්නම් තවමත් ඔයාලට මේක කරන්න පුළුවන්. මම ඒක පෙන්නන්නම් කරන විදිහත් ඉස්සරහට. හරි. දැන් මෙතන මේ විදිහට යනවා. වීඩියෝ එක skip කරගන්න එපා. මම පෙන්නනවා කොහොමද මේක කරන්න කියලා. ඩොලර්ස් 5ක BNB තමයි දෙනවා කියන්නේ. ඒතකොට criteria සහ reward එක විදිහට මෙන්න මේ ටික දීලා තියෙනවා. එතන මෙතන තමයි 5 එකතු වෙන්නේ. එතන පළවෙනිදම තියෙනවා make a trade with swap farming for the first time. ඔයාලා පළවෙනි පාරට මේ විදිහට first time ඔයාලා මේ වැඩේ කරනවා නැත්නම් මේ swap එක කරනවා නම් ඔයාලට ඩොලර්ස් එකක් අනිවාර්යෙන් හම්බෙනවා කීයක් swap කරත්. හරි. දෙවෙනි එක කියනවා make a trade with swap farming on the last 3 different days. ඒ කියන්නේ දවස් 3ක් ඒ කියන්නේ එක දවසක නෙමෙයි දවස් 3ක් වෙන්න ඕනේ. දවස් 3ක ඔයාලා මේ විදිහට farming දවස් 3ක් දවසින් දවස කරොත් ඔයාලට තව BNB එකක ඩොලර්ස් එකක BNB හම්බ වෙනවා කියලා කියනවා. ඩොලර්ස් එකක BNB දෙනවා කියලා කියනවා. BNB coin එක. හරි. ඒ වගේම ඊළඟ කියනවා make a trade with swap farming and buy at last $100 worth of BNB කියලා කියනවා. ඒ කියන්නේ මෙයා කියන්නේ මෙතන ඩොලර් 100ට වඩා ඔයාලා මේ විදිහට swap farming කරන්න ඕනි කියලා තමයි කියන්නේ. ඒතකොට තව ඩොලර්ස් එකක් හම්බ වෙනවා. ඊට පස්සේ තව 250කට වඩා කරොත් නැත්නම් 250ක ඊට වැඩි කරොත් ඩොලර්ස් දෙකක තවත් BNB ඔයාලට හම්බ වෙනවා කියලා තමයි කියන්නේ. ඔය විදිහට තමයි criteria එක යන්නේ. ඔයාලට මේ පළවෙනි දෙක නම් අනිවාර්යෙන් ගන්න පුළුවන් වෙයි. swap farming කරන විදිහ මම දැන් පෙන්නන්නම්. ඔන්න විදිහට තමයි මේකේ ස්ට්‍රක්චර් එක දීලා තියෙන්නේ. මෙතන තියෙනවා කරන විදිය ඉස්සෙල්ලාම ක්ලික් කරන්න කියනවා ප්‍රොමෝෂන් බටන් එක. ඊට පස්සේ swap farming වලට ගිහිල්ලා මේක කරන්න කියනවා. ඊට පස්සේ meet criteria qualify higher voucher amount. ඔක්කොම කරන අයට හරියට මේ voucher amount එක හම්බ වෙනවා කියලා කියනවා. හරි. User need to swap minimum $50 equivalent total eligible for reward. ඒ වගේම මෙතන කියලා දීලා තියෙනවා අනිවාර්යෙන් ඔයාලා ඩොලර්ස් 50කට වඩා ඔයාලා මේ විදිහට ට්‍රේඩ් මේ ෆාමරින් කරන්න ඕනි කියලා දීලා තියෙනවා. හරි. ඩොලර්ස් 50කට වඩා මෙතන කියලා තියෙනවා. ඔයාලා මේ ෆාමරින් එක කරන්න ඕනි කියලා. ඒ වගේම ෆස්ට් ටයිම් යූසර්ස් වලට විතරයි. ඒ වගේම පළවෙනි 10000 විතරයි මේක එලිජිබල් වෙනවා කියලාත් කියන්නේ. ඔන්න විදිහට ඩීටේල්ස් ටිකක් පහළ තියෙනවා. ඒ ටිකත් බලා ගන්න. එහෙනම් අපි බලමු කොහොමද කරන්න කියලා. ඔයාලා මෙතෙන්ට ආපුවම මෙතන join promotion කියන බටන් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මෙන්න මෙහෙම registration successful කියලා එනවා. ඊට පස්සේ start swap farming කියන බටන් එක ක්ලික් කරන්න. හරි. ඊට පස්සේ මෙන්න මෙහෙම ඔයාලට එනවා. දැන් මේක මට කරන්න බෑ. හේතුව තමයි මම මේක මීට කලින් මේ විදිහට swap reward අරන් තිනවා. කියන්නේ swap කරලා තියෙන මීට කලින්. ඒක නිසා මට මේක ගන්න බෑ. හැබැයි ඔයාලට ගන්න පුළුවන්. දැන් මෙතන මේක කරන්නේ දැන් අතන ක්ලික් කරපු ගමන් මේ තැනට එනවනේ. මෙතන තමයි liquid swap farming තැන. හරි. මෙතන ඔයාලට කරන්න තියෙන්නේ මෙතන ඔයාලගේ maximum දා ගන්න පුළුවන්. ඔයාලගේ තියෙන coins මොනවද කියලා මෙතනින් select කර ගන්න පුළුවන්. ඕනම coin එකක් select කරගෙන මෙතන ඒ select කරපු coin ගාන මෙන්න මෙතන දා ගන්න පුළුවන්. එකක් හෝ 10ක් හෝ
ඔන්න විදිහට දාන්න පුළුවන්. හරි. ඊට පස්සේ දාලා මෙතනින් ඔයාලට ස්වැප් කරගන්න ඕනි coin එක. ඔයාලා මෙතන සිලෙක්ට් කරගන්න. ඔයාලා මේ USDT මොකක් බවටද පත් කරගන්න ඕනි කියන එක තමයි මෙතනින් කියන්නේ. අපි කියමු BTC. BTC නම් BTC වෙන විදිහට ක්ලික් කරන්න තියෙන්නේ. එතකොට මෙතන ලොගෝ එක දාලා ඊට පස්සේ මෙතන ස්වැප් කියලා බටන් එක ඕපන් වෙනවා. මේක හරියට කරපුවාම ඊට පස්සේ ස්වැප් කරපු ගමන් ඔයාලට BTC වලට කන්වර්ට් වෙනවා. ඔයාලගේ තියෙන USDT ටික. ඔන්න ඔච්චරයි කරන්න තියෙන්නේ. ඒතකොට අර ඉස්සරලා කියපු ක්‍රයිටීරියා ටික විදිහට කරපු අයට ඔයාලට රිවෝඩ් එක දවස් 14ක් වගේ ඇතුළත තමයි මෙයාලා දෙනවා කියන්නේ. දවස් 14කට පස්සේ ඔය ඇතුළත දවස් 14 විතර යනවා මේකට රිවෝඩ් එක එන්න. හරි. ඔය විදිහට තමයි කරන්න දෙන්නේ. කැමති අය කරගන්න. වීඩියෝ එක ගෙනාවේ මේ විදිහට නොටිෆිකේෂන්ස් එක දැක්කේ හින්දා කැමති නම් කරගන්න. වීඩියෝ එක හොඳ නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් අයත් අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.